దేశమైన సంస్కృతి మిక ముళ్ళు మణి మనస్కరణం నీతి విధాన ఆధిపత్యం నేతూ రటకట మహాజనగదన హురకంకర నాస్తికన దేశపాలన సంస్కృతి యొక్క రటేతియాగన ముళ్ళు రాజ్యసయం పురోలాపులో అకార్యక్షమ కరపు దేశపాలన రటేతియాగన హెమ ఇకటము దేశపాలన అధికారి అతేతియాగన ముళ్ళు ఆర్థికేయము దేశపాలన అధికారి ప్రాడ కండాయమ కత హిరకరగన ఇసరట ఎందవే ఎన్సా మే దేశపాలన సంస్కృతి వినస్కరణం మమ్మీట కళ్ళుత్ మీ ప్రశ్న అలా తీనో మేక ప్రశ్న కాన్న డయనట పురవేసి భావే నెతి భవ హరియటమ దాన్ని కౌదు డయన ఏకే అనిత్యవర తరక తీయండి పులువన్నీ ఆ మేమెండీ పాస్పోర్ట్ తీరండతి ఏ వీసా ఇక నెతి వెండతి పురవసి భావి తీయండి హెదురు పతక దాగండతి ఒక్కొమ్మ అనిత్యట ఏక విదటి తను పులువ హెబే తక్కటమ పురవసి భావే నెతి బోదన్న కౌదు డయన హెబే పురవసి భావే నెతువ డయన పార్లమెంట్ ఉటను డయన రాజ్య మాత దూరే బోట పత్తిన ఎయ్ దే ఓగులగ జ్ఞాతి లేదు ఆవాహమ ఏ లంకా పురవసి ఇక నవీన వీసా అరగిన మాసకట ఆపుహమ ఏ దీని ఇక్మయండ కలిగి అనవని దీని అప్పహు ఎండ భయ ఏ వీసా కాలే పెనలా హెబే డయన పార్లమెంట్ తురత్తినో రాజ్యమాత దూరి కుద్దరను అయ్యి పక్ష కుద్దరను అయ్యి ఎట విశ్వాస ఎత్తినో దేశ పాలన బలి విసి ఎట నీతి క్రియాత్మక నమైన బావు మీ అంతిమ విలా విసిద్ధుని మిస్ ఫై ఏక మందన్న ఏక ఉంది కథ ఒక అన్నే అధికారిని వెడని మిస్ ఫై కరదు ఇది ముఖద్ మమ్మే కియన్నదే ముఖద్దు వెళ్ళని ఇది మేమ నీ ఏకేది నీతి పిలిబదు మేమ ప్రశ్న ఎత్నం తీయని దేశ పాలన అధికారిటి పులం దనువత్వ అపరాధుల నీలెన్న దనువత్వ వెరది క్రియామార్గుల నీలెన్న నెత్తం ಹಿತನ್ನ ಮೊನ್ನ ಕೆನೆಕುಡದ ಹಿತೆನ್ನ ಪುಲುವಾನ್ ನೀದ ರೇ ದುಲಹಟ ಗಿಹಿಲ್ಲ ಬಂಧನಾಗಾರಿನ ರೆಂದವಿಯನ್ನ ಎಲಿಯಟ ಅರಗನ ದನ ಗಸ್ಸಲ ಪಿಸ್ತೋಲೆ ಮುಳುವತಿಯನ್ನ ನೀದ ಒಲುವಟ ಪಿಸ್ತೋಲೆ ಎತ್ತಿಯನ್ನ ಮಂಗಿತನ್ನ ವನಸರಾಟ ಒತ್ತಿತೀಗೆ ಹೆಬೆ ಲೋಹನ್ ರತ್ತಟ ತಿರಿತಿನವನ್ ಎಯ್ ಎಗಲ ಹಿತನವ ದೇಶಪಾಲನ ಅಧಿಕಾರಿಯ ನೀದ ನೀತಿಯಟ ಯಟತ್ನೆ ನೀತಿಯತೇನೆ ಪೊದು ಜನಯಟ ಎಗಲ ನೀತಿಯಟ ಯಟತ್ತಾಯನ ಎಗಲ ನೀತಿಯಟ ಉಡಿಂಗಿನ್ನಾಯ ಎಹೆಮ ರಟಕ ಇಸರಟ ಎಂದಬೆ ನಿಮ್ಮದು ರಟಕ ಇಸರಟ ಎಣಿಸ ಪಲ್ಲಮು ಕುಟುಂಬ ಮೇ ರಟ ಧನೇ ತೀನವದ ಬಲೇ ತೀನವದ ದುಪ್ಪದ್ದ ಪೋಸದ್ದ ಬೇದಿಕಿನ ತೊರವ ಹೆಮ ಕೆನಾಮ ಪೊದು ನೀತಿಯಟ ಯಟತ್ವಿನ ದೇಶಪಾಲನ ಸಂಪ್ರದಾಯ ಕವಶ ಏತರತ್ನವಿ ಮೇ ದೇಶಪಾಲಕ್ಕೆ ಮಹಾಜನೆಯಾಟ ವಡ ಉಡಿಂಗಿನ್ನ ಕಿನಿಪೋಟ ಪತ್ತಲ ಕೊತ್ತೀನಿ ದೇಶಪಾಲಕ್ಕೆ ಅತ್ತಿತಂಗಿನ ಉಡಿಂಗಿಲ ಮಹಾಜನತಾ ಅತ್ತಿತಂಗಿನ ಉಡಿಂಗಿಯ ದೇಶಪಾಲಕೇನೆ ಇದು ತಡ್ಡಿ ವಾಹನ ಕದ್ದ ಎಂಗಿಲಿ ಪಾಯಿ ಮುದು ದಾಗನ ಅರ ದಿಲಿಸೇನೆ ಎಂದು ಎಂದಗನೇ ಇದನ್ನ ಕಂಗರಿ ಎತ್ತರ ಪುಟಿ ವಿನಮ ಹಿತುವ ತೀತಿನ ಎಂದ ಪುಟಿ ವಿಕಟ ಎಂದು ತನಗ ಯಾಕವಾಗಿ ಇಲ್ಲ ಈಗ ವಿನಮ ಹಿತುವತ್ ನೀ ಕಲಿದೆ ಸಾಮಾನ್ಯ ಪುರವೇಸು ನೈಮನೆ ಏಯ್ ಯಾಗೆ ಮನೋಭಾವ ಮೆಹಸರಿನ ಕೊಹಮದ ಯಾ ಪೊದು ಜನ ಆಟವಾಡ ಉಡಿಂಗಿನಕನಿ ಪೊದು ಜನತ ವತ್ತಿತಣ್ಣಿ ಪೊದು ಜನತ ವತ್ತಿತ್ತನವ ಜನ ಆಟವಾಡ ಉಡಿಂಗಿನಕನಿಕೆ ಅರ್ಧ ಎನಿಸಾ ಗುಲಂಟ ಅಮತರ ಬಲಯಕ್ ಲಭಿನೋಕೆ ಲೇಗುಲು ಹಿತನ ಮೇಕ ವಿನಸೆನ್ನು ಒಬ್ಬ ಬ್ಯಾಂಕುಲ ನೀಲಿನ ಕಂಡಾಯಂ ಹೆಟಿಯಟ ಒಬ್ಬ ಒಬ್ಬಗೆ ವೃತ್ತಿಯ ಕಾರ್ಯ ಕರನು ಇವಗೇಮ ಅಪಿ ದೇಶ ಫಲಕ್ಕೆ ಗೆಟಿಯಟ ಅಪಿ ಅಪಿ ಕಾರ್ಯ ಕರನು ಅಪಿ ಏಕಟಿ ಗಿನ ಗಿನ ಮಚಾನ್ ಕಿಲ ಕತಾರು ಇನ್ನ ಪಿತ್ತೆ ಗಿನ ಗತ್ತುವೆ ಮಿನ್ನ ಪಿತ್ತೆ ಗಿನ ಗತ್ತುವೆ ತೆ ಅಪಿ ಹಂಬುಡ ಮಚಾನ್ ಕಿಲ ಕತಾರನ್ನ ಪುಲುವ ಕೋಹಮದ ಬಂಕಿಲ ಕಿಯನ್ನ ಪುಲುವ ನೀದು ಮುಗದ ಪ್ರಶ್ನೆ ಪ್ರಶ್ನೆ ತೀನು ಈಗ ಅಡುವಕ್ ಜನ ನೋದಿಗನ್ ಮೀ ದೇಶ ಫಲ ಮಿತಿಂದ ಗೇಂಡ ಉಣನಿ ಪೊದು ಪುರವಸ್ಯಂ ಆ ಸಮಾನ ಲೆಸ ಎಕ ಪೆಲಟ ಹಿಟಗಣ್ಣ ನವ ದೇಶ ಫಲ ಸಂಸ್ಕೃತಿಯ ಲಂಕಾ ವಿಭೀ ಕರನ್ನು ಮನ್ ದಕಲತಿನ ಸಮಾರಲಟ ನೀದು ಸಮಾರಟಲ್ಲ ಹಿಮತ್ ನೇ ನಮೂದ್ ಕ್ಯಾಮರನ್ ಕೋಚ್ಯ ಪತ್ತರಿ ಬಲ ಬಲ ಏನೋ ಕಿಲೋ ಫೇಸ್ಬುಕ್ ಲೀನ ಮಾರಸಟ ಲೀನ ಮಹಿಂದ ನಂದನ್ ಕೂಡ ಸೀರು ಹಿಟಗನ್ನು ಕ್ಯಾಮರನ್ ಮೇ ಮೈಕಿನೋ ಜ್ಞಾನ ತಯಾರು ಕೋಚ್ಯ ಅನ್ಕೊಂಡು ಇದು ತಮಂಗೆ ತಮಂಗೆ ತೀನ ಮೇ ಮೇ ಕದ್ದ ಅರಮುನಾಯಿ ಅಪೇಕ್ಷಾವಾಯಿ ಭಾವಿತಾವ ಎತ್ತರ ತಿನ್ನ ಪೊಡಿ ಪರಸ್ಪರ ಅಪೇಕ್ಷಾವ ಪೊದು ಜನಯಾಟ ಸಮಾನ ದೇಶಪಾಲಕಿ ಭಾವಿತಾವ ಸೀರು ಹಿಟಗನ್ನು ಪುರವೇಸಿ ವಿನಸ್ಸಿನ್ನು ಎನಿಸಾಪಿ ದೇಶಪಾಲಕ ಸಹ ಪೊದು ಜನೆಯ ಏಕ ಪಿಲಟ ಹಿಡಗಣ್ಣ ನವ ದೇಶಪಾಲನ ಸಂಸ್ಕೃತಿಯ ಲಂಕಾ ವಿಭೀಕರನ್ನು ಮೆರಟಾದ ಇನ್ನೊಂದು ಅಪಿ ಹೆಮದಾಮತ್ ಕೀನು ಮೇಕ ಹೆಮದಾಮತ್ ಕಿಯನ್ನು ಸಮಾರಾಯ ಕೀನೋ ಎನ್ ಪಿ ಪಿಗೆ ಮೇಕಮನ ಕಿಯನ್ ಓ ಮೇಕಮ ವೆಡಿಪುರ ಕಿಯನ್ನಿ ಮೇಕ ಕಿಯನ್ನ ಪುಲುವನ್ನ ಅಪಿಟ ವಿತರಾಕ್ ನಿಸ ಮುಖ ವಂಚ ದೂಷಣ ಏಕ ಕೀಪ ಮನಿತ್ ಕಟ್ಟಿಗೆ ಜಿ ಪಿ ಎನ್ ಪಿ ಪಿ ವಂಚ ದೂಷಣ ಮನಿ ಕೇಳು ಏಕೆ ಗುಲನ್ ಕೇಳ ಬೇನಿ ದನ್ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸರ್ ಪುಲುವಂತ ವಂಚ ದೂಷಣ ಗೆನ ಕಿಯನ್ ನಿದ ಇಸ್ಸಲ ಪಿಟಿಪಾಸ್ ಬೆಲೂತ್ ಕಿರಿಯಲ್ಲ ದಕುನೋತ ಬೆಲೂತ್ ರಾಜಿತ್ ಹರಿದ ಭೀಮ ಬೆಲೂತ್ ಏಯಾ ಮಿಮಿ ತಮಂ ಪೇನೋ ಏಕೊಳನ್ ಕೇಳ ಪುಲುವಂತ ಇದು ಮೇರಟೆ ಮಹಾಜನಯಾಗಿ ದೀಪಲ ನಾಸ್ತಿಕರ್ಣಕ ಹೊರಕಾಂಕರ್ಣಕ ನತರಕಲ ಯುತುಯಿ ಏಕ ನತರಕರ್ಣ ಬಾಬು ನೆವತ ನೆವತ ಕಿವಿಯುತುಯಿ ಏಯ್ ಏ ಅನನ್ಯತಾವ್ಯ ಏ ಕಲಹ ಕಿ ವನ್ನಿತ್ ಜಾತಿಕ ಜನಬಲ ವೇಗಿ ಅಪೇ ದೇಶಪಾಲನ ಸಂಸ್ಕೃತಿ ಮೇಕ ಮೇಕ ಮೇಹಮ ನೆತುವ ನಿಕಂ ಒಹೇ ಗಲಾಗನೆ ಅನೇಕೆ ನೀದ ಒಹೇ ಗಲಾಗನೆ ಅನ್ ಇಡ್ ದೀಲ ಮೇರಟ ಗೊಡೆ ಇನ್ನ ಬೇ ಮೇರಟ ಗೊಡೆ ಇನ್ನ ನಮ್ಮ ವಿನಾಶಕಾರಿ ದಿಸಾವ ಗಲಾಗನೆ ನಮ್ಮ ಮಹಾಸ್ರೋತ ಯಾಕವಾಗಿ ಗಲಾಗನೆ ನಿಕ ಅನಿದ್ ದಿಸಾವಟ ಆಯಾಸಿಂಗ್ ಹರವಂಡೂನ ತೀಂದು ಅರಗನ ಹರವಂಡೂನ ಸ್ವಾಭಾವಿಕವ ಗಲನ ಮೇ ದಂಗತ್ತು ಮೇಕ ಸ್ವಾಭಾವಿಕತ್ವ ಇಲ್ಲ ಹೊರಕಂಕರನಕ ಐ ಥಿಂಕ್ ಹೊರಕಂಕರತ್ ಕಮಕ್ನೆ ಪಾರಕ್ ದೆಂಗಿತನ ಹೊರಕಮ ಸ್ವಾಭಾವಿಕತ್ವ ಮಂದಕ ನಾಮಲ್ ರಾಜಪಕ್ಷ ಪತ್ರಿಕೆ ಗಳಿಗೆ ತಿಬುನ
හොරකම නතර කරොත් ආර්ථික නතර වෙනවා කිව්වා. එයා කියලා තිබෙ මොකද හොරකම නතර කරොත් ආර්ථික නතර වෙනවා කිව්වා. හරි. ඒකෙන් දැන් ස්වභාවිකත්වය මොකද්ද? හොරකම නේද? නාස්තිය. එතකොට අර දේශපාලක නීතියේ ගරු ස්වභාවිකත්වය. ඒක ස්වභාවිකත්වය නෙමෙයි. ඒක විකෘතිය. ස්වභාවිකත්වය මොකද්ද? ඒක අනිත් පැත්ත. දැන් අපි හිතනවා මොකද්ද මේක ස්වභාවිකයි මේක වෙනස් කරන්න බෑ. ඇත්තනින් නම් ජීවිත කාලය ඇතුළත දැකලා තියෙනවනේ. ඒතර හිතන එක වෙනස් කරන්න බෑ. වෙනස් කළ යුතුයි. ඒ නිසා ආදර්ශයන් හරහා, නීති හරහා, භාවිතාවන් හරහා අපි මේ විනාශකාරී දේශපාලන ගමන් මගින් සංස්කෘතියෙන් ලංකාවේ දේශපාලනය ගලව ගන්නවා. ඔබට සහතිකයක් දෙන ඒ වැඩේ මුළුමනින්ම අපිට පැවරෙන්න. ඔබට වෙන වැඩේ පැවරෙන්න. ඒ වැඩේ පැවරෙන්න අපිට. අපි වැඩේ කරමු. ඉතින් මම කියන්න හදන්නේ නේද? ඒ නිසා මේ මැතිවරණ තීරණාත්මක මැතිවරණය. ඒගොල්ලන්ගේ පැත්තෙන් රනිල් වික්‍රමසිංහ තමන් සතු තියෙන විධායක බලයක්, තමන් සතු තියෙන රාජ්‍ය බලයක් මුළුමනින්ම උපයෝග කරගන්න මැතිවරණ ව්‍යාපාරයට. එයා මම දැක්කා කෝටි 875ක් නේ. කෝටි 875. මේ මාස දෙකෙන් ගහලා යන්න තියෙන බල්බ් එකක්. නිකන් හිතුවොත් එහෙමනේ. හැබැයි කෝටි 875ක් වෙන් කරගන්නවා. ඔය කෝටි 875ම යොදවන්න මොකටද? මැතිවරණ ව්‍යාපාරයට. හරිද? ඒතර රනිල් වික්‍රමසිංහ දේශනා කරන මූල්‍ය විනය නෑ හොඳයි. එයා කියනවා මූල්‍ය විනයක් ඕන රටට නේද? ඊටස්ස මොකද කරන්නේ? විමද්දගත සල්ලි. සාමාන්‍ය පාර්ලිමේන්තු සම්ප්‍රදායක් තිබුණා. පාර්ලිමේන්තු ඉන්න 225ටම අර ඒ ජනතාව ඇවිල්ලා එක එක දුක්ගැනවිලි කතා മന്ത്രിවරුන් ඉල්ලනවනේ. අපේ පාර හදලා දෙන්න, අපිට ලයිට් එකක් දාලා දෙන්න, අපේ මරණ සම්පත්‍රි පොටු ටිකක් දෙන්න. එතකොට යම් ලක්ෂ 50ක් වගේ පොඩි මුදලක් දුන්නා මේ മന്ത്രിවරුන්. හරිද? අර ජනතාව කුඩා කුඩා ඒවා මේ ආර්ථික ලොකු වෙනසක් වෙනවා. හරි. ආර්ථික මාරු උපාය මාර්ග වරායවල් හදනවා වගේ වැඩවල නෙවෙයි. නමුත් අර පොඩි පොඩි වැඩ ටික කරගෙන മന്ത്രിවරයෙකුට අර ජනතාවත් එක්ක ජනතාවගේ දුක්ගැනවිල්ලකට උත්තරයක් දෙන්න ඔය ලක්ෂ 50ක් දීදී. දැන් මේක රනිල් වික්‍රමසිංහ නතර කරා. නතර කළා මොකද කරේ? තෝරාගත්තු 19 දෙනෙකුට දුන්නා. විපක්ෂය ආණ්ඩිය ඔක්කොටම දුන්නා. විපක්ෂය තෝරාගත්තු කණ්ඩායමට දුන්නා. තවද තෝරාගෙන තියෙන්නේ හර්ෂද සිල්වා, මාන්නප්පෙරුම, අලවතුවල, කින්ස් නෙල්සන්, ගයන්ත කරුණාතිලක, ඊට පස්සේ ජයවර්ධ, මොකද ජයලද්ගේ පුතා, කාවින්ද. ඒකේ මොකද්ද? දැන් රාවයක් කරනවා මේ කට්ටියක් රනිල් ගාවට එන්දලෑස්සි කියලා. රනිල් ගාවට එන්දලෑස්සි කියන නම් ටිකයි, රනිල් විමද්දගත සල්ලි දෙන නම් ටිකයි එකයි සමපාතයි. ඒකේ මොකද්ද? රාජ්‍ය මුදල් තමන්ගේ දේශපාලන අරමුණ වෙනි යොදවනවා. යොදවලා එළියට අවිලක් කියන මූල්‍ය විනයක් ගැන. රනිල් විදේශ සංචාරය යෙදෙනකොට සජේ මන්ත්‍රීවරු 4 දෙනෙක් අරන් ගිහින් තියෙනවා. එක්කෙනෙක් නිව්යෝක් වලට ගෙනිච්ච වඩිවේල් සුරීස්, ඩුබායි වලට ගෙනිච්ච මාන්නප්පෙරුම, උගන්ඩාවට ගෙනිච්ච කින්ස් නෙල්සන්, තව රටකට ගෙනිච්ච ඉසාක් රවුමාන්. සජේ මන්ත්‍රීවරු 4 දෙනා. දැන් ආණ්ඩුවේ සල්ලි වියදම් කරලා රනිල් වික්‍රමසිංහ සජේ මන්ත්‍රීවරු 4 දෙනෙක් ගෙනියනවා ආණ්ඩුවට. ඒක රනිල් වික්‍රමසිංහට සහාය දෙනවායි කියන ලැයිස්තුවේ ඒ 4 දෙනාගෙම නම් කියවෙනවා. ඒකට මොකද්ද? රාජ්‍ය මුදල් පාවිච්චි කරනවා മന്ത്രിවරු තමන් දෙසට බා ගන්න. ඒකල එළියවිලා ටීවී එකේ මූල්‍ය විනය ගැන කතා කරනවා. මොන මූල්‍ය විනයක්ද? අද මුළුමනින්ම රාජ්‍ය භාණ්ඩාගාරය. හරිද? රනිල් වික්‍රමසිංහ මුළුමනින්ම විනාශ කරමින් තිබුණා තමන්ගේ ඡන්ද ව්‍යාපාරයට. ඒ නිසා මේ ඡන්ද ව්‍යාපාරය රනිල් වික්‍රමසිංහ ලංකා ඉතිහාසයේ මෙතෙක් ඡන්දකදී රාජ්‍ය මුදල් අවභාවිතා කරපු විශාල ප්‍රමාණය අවභාවිතා කරමින් ඉන්න රනිල් වික්‍රමසිංහ තමන්ගේ බලය හරහා. ඊළඟ ඒ කඳවුරටම ආවේණිකු මාධ්‍ය ආයතන ගණනාවක් තියෙනවා. ඔන්න අපිට රේව ඒ මාධ්‍ය ආයතන මෙහෙවනවා. ඔබට උදේට දකින්න පුළුවන්. දකින්න පුළුවන් නේද? ලින්ද ළඟ සංගමයේ වගේ කියවනවා කියවනවා. මන් දන්නේ කියවන කෙනාට හිතනවත් දන්නේ මේකේ පළක් නැහැ කියලා දුමුද අර මේ. බලන්නකෝ හරිද? ඉතින් මොකද වෙලා තියෙන්නේ? දැන් කඳවුරක් හැදෙන පෙළ ගහන. මහා කළු සල්ලි යොදවනවා. අපි දැන් අපි ඉලක්ක කරගෙන නිකන් අර රනිල්ගේ වේදිකාවෙන් සජිත්ගේ වේදිකාවෙන් විතරක් ප්‍රහාරය මදි. තව මොකද කරන්නේ? අතුරු වේදිකා ගණනාවක් හදනවා. හරිද? මාධ්‍ය හිමිකරුවන් එක්ක අස්සේ ඉන්නෝ. හරිද? තමන්ගේ මාණ්ඩු යමතිවරු ඉන්නෝ. අනිත් තවත් අපේක්ෂකයෝ ඉන්නවා. කොහොමද තියාගන්නේ? දැන් රනිල් වික්‍රමසිංහ ඉල්ලනවලු. ඒ ආණ්ඩුව යමති විජේදාසත් ඉල්ලනවලු. එහෙනම් වෙන්න පුළුවන්ද? කොයි ආණ්ඩුව හරි යමද කියලා තියනවද? දැන් විජේදාසත් කියන ජනාධිපති ඡන්දෙට රනිල් කියන මමත් එනවා. දෙන්නම එක කැබිනට් එකේ. ඒ මොකද කරන්නේ? රනිල්ගේ වේදිකාවේ හඬත් සජිත්ගේ වේදිකාවේ හඬත් විතරක් මදි. තව නේද? තව පෙළක් හදන්න ඕන. ජාතික ජන බලවේගයට එරෙහිව නේද වේදිකා හදන්න ඕන. ඒක කරමින් ඉන්නයි ගොල්ලෝ. සමර සල්ලි දීලා ප්ලාන් කරනවා මේව හදන්න. අර ස්වාධීන වුණා ආණ්ඩුවෙන් එළියට ආවා මහින්දත් එක්ක එළියට ආවා කියන ඔක්කොම ටික මොකද වෙන්නේ? එක එක ලැබුම් මල්වල නතර වෙමින් එක එක වේශයෙන් ජාතික ජන බලවේගයට එරෙහිව නේද හඬ අවදි කරන්න පටන් ගන්න තියෙනවා. එල්ල කරන්න ප්‍රහාර එල්ල කරන්න පටන් ගන්න තියෙනවා. මුදල් යොදවනවා. දැන් හිතන්න මම මේක පිළිගන්න එකක් නෙවෙයි. නමුත් දැන් සමහර අය මට කතා කරලා කියනවා සෝදර ප්‍රවේසම් වෙන්න කියලා. දැන් අපි මැතිවරණයකට ඉදිරිපත් වීම අපිව ඝාතනයට ලක් වෙයි කියලා මතයක් ගොඩ නැගෙනවා නම් ඒ දේශපාලනේ හොඳද? ඒක අපි හිතන්න ඕන. දැන් මට ගොඩක් වෙනවා සෝදර ප්‍රවේසම් වෙන්න. මොකද ප්‍රවේසම් වෙන්න තියෙන්නේ? ඒක ඡන්දිල්ල නෝ අපි ඡන්දිල්ල නේ ඉතරයි. හැබැයි සමාජයේ මතයක් තියෙන මොකද්ද? මේගොල්ලෝ ත්‍රාහට මිනිස්සු. විශ්වාස කරන්න එපා. මොනවා හරි කරා. අන්නේම සිටවිල්ලක් හැම එන හැම කෙනාම
තීන්දුවක් ගන්න ඕන මේ වගේ දේශපාලන සංස්කෘතියක් තියෙන මේ දේශපාලන වෙනස් කරන්න ඕන. එහෙම නැත්නම් එහෙම තර්ජනයක් තියෙනවා නම් එහෙම සැකයක් අවිශ්වාසයක් ගොඩන මොන වගේ කැතපන්නේ දේශපාලනද අපේ රටේ තියෙන්නේ නේද? ඒ කියන්නේ Tamanට එරෙහි කණ්ඩායමකින් තරඟ වැදීම ඒ පුද්ගලයා ඝාතනය කිරීම දක්වා සිදුවේ හැකි කියලා අවිනිශ්චිතතාවය සමාජයක නිර්මාණය වෙනවා නම් මොන දේශපාලන රටේ තියෙන්නේ නේද? ඒ කෙලවර වෙන්නේ කොහෙන්ද? කාගෙන්ද? කොතනින්ද? එහෙම කරන්න බෑ. එහෙනම් අපි කරන්න ඕන මොකද්ද? අන්න එවැනි පාදඩ දේශපාලනයක් තියෙනවා නම් ලංකාවේ. ඒක වෙනස් කරන්න ඕන. හරිද? එවැනි දේවල් පවා නේද සාකච්ඡාවට බඳුන් වෙන තරමට මේ කඳවුර අපිට එරෙව පෙළ ගැහෙනවා. ඒ නිසා අපිට තියෙන මොකද්ද? අපිට තියෙන එකයි. මේකට ඔරොත්තු දීම සඳහා අපිට තියෙන එකම බලය මහා ජනයා තව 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 සංවිධානය වෙලා මේකට මුහුණ දීම. ඒක විශේෂයක් දක්වනවා අපි මෙහෙම. දැන් අපිට ඡන්ද අපිට අපි ජනාධිපතිවරණ ජයග්‍රහණය කරනවා නම් අපි ජයග්‍රහණය කරන අපේ ඡන්ද වලින් 90%කට වඩා වැඩි ප්‍රමාණයක් මීට පෙර වෙන අයට දීපු අය. එහෙමනේ. ඒක අපිට 3යිනේ. වෙන අයට දීපු අය. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? වෙන පක්ෂ වලට ඡන්ද දීපු කෙනෙක් වෙනස් කරන්න ඕන කියලා වෙනස් වෙලා තියෙනවා. වෙනත් පක්ෂයකට ඡන්ද දුන්නා වෙනස් කරන්න ඕන කියලා වෙනස් වුණා. හැබැයි වෙනස් කරන්න ඕන කියලා වෙනස් වුණු කෙනා විතරක් අතර ගෙවුවොත් tamam වෙනස් වුණාට පාලනය වෙනස් වෙන්නේ නැහැ. එතන මං කියන්නේ. එහෙනම් අර වෙනස් කිරීම සඳහා ඒ කියන්නේ ජාතික ජන බල වේගයේ දිශාවට වෙනස් වුණු කෙනා වෙනස් කළ යුතු කියලා අපේක්ෂාවක් තියෙන කෙනා tamam විතරක් වෙනස් වුණාට ඒක ජයග්‍රහණය කරන්නේ. එනිසා මම හිතන්නේ හැම කෙනා තුළම වෙනස් කිරීම සඳහා උවමනාවක් පෙන්නගන්න. මේක තමයි අපිට තියෙන විශේෂය. ඒ නිසා මේ මැතිවරණ ව්‍යාපාරේ ජාතික ජන බල වේගය අපි නොදන්න අපිට හමු වෙලා නැති අපි කවදාවත් දැකලා නැති විශාල පිරිසක් ස්වේච්ඡාවෙන් කතා කරන්න පටන් අරගෙන තියෙනවා. ඒක වැදගත්. ඔය සෝෂල් මීඩියා ගත්තම අපි දන්නේ නැති අය නේද? ජය වේවා අරින්නේ හොඳේ හරිද? කවුද මේ? ඒ කියන්නේ මොකද්ද? වෙනස් වෙච්ච කෙනා තීන්දුව කරන් තියෙනවා. තමන්ගේ වෙනස ජයග්‍රහයි බවට පත් වෙන නම් අනේකාත් වෙනස් කළ යුතුයි. එතන ඒකේ තියෙන සූත්‍රයක් තියෙනවා. අර ගොල්ලන්ට කතර ගහන කෙනා හිටියා වගේමනේ. ආ. ඒක වෙන උද්‍යෝගයක් අලුත් දෙයක් නැහැ. අර නිකන් පරණකමට ඔය දෙනවා. හැබැයි ජාතික ජන බල වේගයේ වටා ඡන්ද දෙන්න තීන්දුව කරපු හැම කෙනාම වෙනසක් අපේක්ෂා කරනවා. ඒ වෙනස කරන්න නම් මේක ජයග්‍රහණය කරන්න ඕන. ඒ නිසා ස්විච්චාවෙන් මේ වෙනුවෙන් වැඩ කරන කතා කරන ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ඉන්න බව දැන් අපිට හොඳටම තේරෙමින් තියෙනවා. හැබැයි දැන් අපි මොකද කරන්නේ? විසිරලා ඉන්න අය යම් සංවිධාන බලවේගයකට ගිහින් ඕන. ඒකේ පියවරක් හැටියට තමයි අපි විවිධ ඒවා නේද? වෛද්‍යවරුන්ගේ, නීතිඥවරුන්, ව්‍යාපාරිකයින්, ඊට පස්සේ අපි ගත්තොත් ඉංජිනේරුවන්, පරේක්ෂකයින් නේද? මේ ආදී ගුරුවරුන්, වෘත්ති සමිති නායකයින් මේ ආදී විවිධ ශාස්ත්‍රවල අපි එකතු කෙනෙක් වෙනවා. හරිද? ගම්මාන මට්ටමකත හැම ගමකම හැම ග්‍රාම සේවක සංගමම මේකට ඔරොත්තු දීම සඳහා කණ්ඩායම් අපි හදන්න ඕන. ඒ නිසා මොකද කරන්න ඕන? ලක්ෂ ගණනක් එළබෙන ජනාධිපති වර්ණයේදී ජාතික ජන බල වේගි වෙනුවෙන් හඬ අවදි කරන, ඒ කියන්නේ කතා කරන, පෙනී හිටින, මැදිහත් වෙන ලක්ෂ ගණනක ජනතාවක් අපි හදන්න ඕන, හැදෙන්න ඕන. අන්න එතකොට අරගොල්ලෝ සතුව තියෙන සියලු බලයන් අපිට පරාජිතපත් කළ හැකි. එහෙම නැතුව අපි දන්න නම් ටිකක් වේදිකාවේ ඉන්න ටිකක් විතරක් මේකට පෙනී හිටලා මේක වෙනුවෙන් වැඩ කරලා අර දුෂ්ට කඳවුර පරාජිතපත් කරන්න බෑ. ඒ දුෂ්ට කඳවුර පරාජිතපත් කරන්න නම් ලක්ෂ ගණන් මහජනය මේ විනුවෙන් කතා කරන්න ඕන, හඬ අවදි කරන්න ඕන, පෙනී හිටින්න ඕන නේද? ඒ නිසා මම හිතනවා මේ මාස තුනේ ඔබ අපට එකම කාර්යයක් පැවරලා තියෙනවා. හරිද? කාර්ය වෙනස්කම් තියෙනවා. හැබැයි එක වමනාවක් වෙනුවෙන් අපිට වැඩ කරන්න වෙලා තියෙනවා. අපි පවරාගත්තු කාර්ය එක කොටසක්. හැබැයි ඔබටත් මේ විශාල වැඩ කොටසක් තියෙනවා. ඒ විනුවෙන් සියලු දෙනාම එකතු වෙන්න මැදිහත් වෙන කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා.